ආයුබෝවන් අද අපි කතා කරන්න යන්නේ 2019 පේපරේ ආපු සමගාමී සමීකරණ ප්‍රශ්නය. සමගාමී සමීකරණ කියලා අපිට තියෙනවා 10 වසරේදී පාඩම. අන්න ඒ එන්නේ පාඩමෙන් තමයි මෙන්න මේ ප්‍රශ්නේ ඇවිල්ලා තියෙන්නේ 2019 පේපරේ. මේ ප්‍රශ්නේ තුන්වෙනි ප්‍රශ්නේ විදිහට ඇවිල්ලා තියෙන්නේ පළවෙනි කොටසේ. හරි. දැන් ඔයගොල්ලෝ කොලයක් පෑනක් අරගෙන මාත් එක්ක හදන්න ලෑස්ති වෙන්න. හරි. අපි මුලින්ම ප්‍රශ්නේ කියවලිමු. ප්‍රශ්නේ තමයි නාට්‍ය කණ්ඩායමක පිරිමි ළමයින් 5 දෙනෙකු සහ ගැහැණු ළමයින් 4 දෙනෙකු ඉන්නවලු. එක්තරා නර්තනයකදී සියලුම පිරිමි ළමයින් මිල සමාන වූ ඇඳුම් වලින් සැරසී සිටි අතර ගැහැණු ළමයින්ද ඒ වගේම මේ සැරසිලා හිටියලු මේ සමාන මිල තියෙන ඇඳුම් වලින්. පිරිමි ළමයින් කට්ටල 2ක මිල ගැහැණු ළමයින් කට්ටල 3ක මිලට වඩා 1000ක් වැඩි කියලා අපිට මේකෙන් කියනවා. මේ කට්ටල මේ පිරිමි ළමයින් 5 දෙනාගේ ගැහැණු ළමයි 5 දෙනාගේ ඇඳුම් කට්ටල වල මිල රුපියල් 14000ක් කියලා අපිට කියනවා. එතකොට අපි පළවෙනි ප්‍රශ්නේ විදිහට අහන්නේ සමගාමී සමීකරණ දෙකක් ගොඩනගන්න කියලා. එතකොට අපි පිරිමි ළමයි මම මෙතන පිරිමි ළමයින්ගේ ඇඳුම් කට්ටල වල මිල කියලා දෙන්නේ මොකද ඉඩ නැති වෙන හින්දා. අපි පිරිමි කියලා x ගමු. ගැහැණු කියලා y කියලා මේ මෙතනින් කියලා දිනවා මේ දෙක xy කියලා ගන්නයි කියලා ගැහැණුයි පිරිමි. එතකොට අපි දැන් පළවෙනි සමගාමී සමීකරණේ ගොඩනගන්න යන්නේ. 2019 පේපරේ ඔයගොල්ලොත් අරගෙන මාත් එක්ක හදන්න ගන්න. නාට්‍ය කණ්ඩායමක පිරිමි ළමයින් 5 දෙනෙක් ඉන්නවා. ගැහැණු ළමයින් 4 දෙනෙක් ඉන්නවා. අන්නේ පොයින්ට් එක බලන්න පොඩ්ඩක්. ඒකයි අර යට තියෙන පොයින්ට් එක බලන්න. ළමයින් ඇඳුම් කට්ටල සඳහා වියදම රුපියල් 14000ක් කියලා කියනවා. එහෙනම් බලන්න ඇඳුම් පිරිමි එක්කෙනෙක්ගේ ඇඳුම් කට්ටල x කියලා කියනවනේ මිල x. හරි. පිරිමි එක්කෙනෙක්ගේ ඇඳුම් කට්ටලයක මිල x නම් අපි 5 ගුණ කරන්න ඕනේ x වලින්. තේරෙනවද? එතකොට අපිට එනවා 5x කියලා. හරි. 5x ධන ඊළඟ එක කියනවා ගැහැණු ළමයින් 4ක් කියලා. එතකොට මේ ගැහැණු ළමයිගේ ඇඳුම් කට්ටලයක මිල y කියලා අපි ගත්තොත් ඒක අපිට ලියන්න පුළුවන් 4y කියලා. ඔන්න යටින් තියෙන කරුණක් මේ ඔක්කොටම ගියපු වියදම රුපියල් 14000ක් කියලා. හරි රුපියල් 14000ක් කියලා. මෙන්න මේක පළවෙනි සමීකරණය. හරි. මේක පළවෙනි සමීකරණය. ඊළඟ සමීකරණය ගන්න පොඩ්ඩක් අපිට කල්පනා කරන්න වෙනවා. හරිද? එතකොට ඊළඟ සමීකරණය අපි ගන්නේ ඔහොම කියවන් ඉන්නේ. එක්තරා නර්තනයකදී සියලුම පිරිමි ළමයින් මිල සමාන වූ ඇඳුම් මෙන් සැරසී සිටි අතර ගැහැණු ළමයින්ද මිල සමාන වූ ඇඳුමින් සැරසී හිටියකි. අන්න ඊළඟ කරුණ බලන්න. පිරිමි ළමයින් කට්ටල 2ක මිල. එහෙනම් පිරිමි ළමයි කට්ටල 2ක මිල. මිල නම් අපි ගන්නේ x කියන අනුයාත පදය. එතකොට පිරිමි ළමයින් කට්ටල 2ක මිල 2x. හරි. මේ තියෙන්නේ පිරිමි ළමයින් කට්ටල 2ක මිල හින්දා අපි ඒක x කින් ගුණ කරා. එතකොට දැන් අපිට ගන්න පුළුවන් මේ x වෙනුවට අපි දන්නේ නැති හින්දා මෙහෙම ගත්තොත් ඔන්න එතකොට එනවා මෙන්න මේ තමයි මිල. ඒ මිල වෙනුවට අපි මිල දන්නේ නැති හින්දා ඒකට අපි x කියන පදේ යොදා ගන්නවා. හරිද? ඒක හින්දා ඊළඟට අපිට කියනවා එකෙන් පිරිමි ඇඳුම් කට්ටල 2ක මිල ගැහැණු ඇඳුම් කට්ටල 3ක මිලට වඩා රුපියල් 1000ක් වැඩි කියලා. හරිද? මොකද්ද කියන්නේ? මෙන්න ලියාගන්න. හරි. 2x කියන්නේ පිරිමි ඇඳුම් කට්ටල 2ක මිල. ඒක සමාන වෙනවලු ගැහැණු ඇඳුම් කට්ටල 3ක මිලට. ගැහැණු ඇඳුම් කට්ටල 3ක් කියලා කියනවනේ. එහෙනම් මෙතනින් 3 ලියලා ඒකේ මිල හරිද? ඒකේ මිල අපි y කියලා සඳහන් කරනවා. ඒ y
ඒ කියන්නේ ගැහැණු ළමයින් පිරිමි ඇඳුම් කට්ටල දෙක මිල ගැහැණු ඇඳුම් කට්ටල 3ක මිලට වඩා රුපියල් 1000ක් වැඩි කියලා කියනවා. මේ තියෙන්නේ පිරිමි ළමයි. හරි. පිරිමි. මේ තියෙන්නේ ගැහැණු. හරි ගැහැණු. පිරිමි ළමයින් කට්ටල දෙක මිල ගැහැණු ළමයින් කට්ටල 3ක මිලට වඩා රුපියල් 1000ක් වැඩි. හරි තේරෙනවද බලන්න? රුපියල් 1000ක් වැඩි කියලා මෙන්න මේක කියනවා. හරි ඔන්න ඕක තමයි දෙවෙනි සමීකරණය. අපි පොඩ්ඩක් එහාට මෙහාට කරන් පොඩ්ඩක් ලස්සන කරගන්න සමීකරණය. ඒකින්ද අපි මේ 3y මේ පැත්තට කියනවා. එතකොට 2x ඍණ 3y සමානයි 1000යි කියලා අපිට එනවා. හරි 2x ඍණ 3y කියලා එනවා අපිට දෙවෙනි සමීකරණය. අපි ඊට පස්සේ පිළිවෙලක් වෙන්න 5x ධන 4y සමානයි 14 10යි කියලා මෙහෙම ලියාගෙන හරි ඒක පළවෙනි සමීකරණය ලියාලා මෙහෙම අපි ඉරි දෙකක් ගහලා පළවෙනි ප්‍රශ්නේ අවසන් කරනවා. හරිද? මේකට අපිට ලකුණු මම බැලුවේ එකයි ලකුණු අපිට දෙකක් විතර දෙන්න පුළුවන්. හරි මෙන්න මේක ලකුණු දෙකක් විතර දෙනවා මේ පළවෙනි ප්‍රශ්නය හදනවට. ඊළඟට කියනවා මේ සමීකරණ දෙක විසඳන්න කියලා. හරි මේ සමීකරණ දෙක විසඳන්න කියලා කියනවා අපිට. හරි මේ සමීකරණ දෙක විසඳන්න කියලා. අපි මේක ලස්සනට උඩින් ලියාගෙන ඉමු. ඊට පස්සේ අපිට සුළු කරගෙන යන්න තියෙන්නේ. එච්චර දෙයක් නෙමෙයි. සමානයි 10යි. ඒක දෙවෙනි සමීකරණය. 5x ධන 4y සමානයි 14 10යි කියලා අපි පළවෙනි සමීකරණය තරම් තියෙනවා. එතකොට ඊට පස්සේ දැන් අපි මේ ටික සුළු කරන් යන්න තියෙන ඉතර දෙයක් නෑ මේක සුළු කරන්න යද්දි දැන් බලනවා අපි ලේසි මොකක්ද කියලා. හරිද? ලේසි මොකක්ද කියලා බලද්දි අපිට පේනවා මෙතන ධන ඍණ හේකුත් තියෙනවා. අපිට පුළුවන් මේ දෙවන සමීකරණය 4ෙන් ගුණ කරාම 12 ගන්න පුළුවන්. පළවෙනි සමීකරණය 3ෙන් ගුණ කරාම අපිට ඒත් ගන්න පුළුවන් 12. එතකොට මේකට මේක කැපිලා යනවා. කැපිලා ගියම අපිට උත්තරේ එනවා හරි ලේසියෙන්. එතකොට අපි දෙවෙනි සමීකරණය අපි ගුණ කරනවා. අපි දෙවෙනි සමීකරණය ගුණ කරනවා 4ෙන්. හරි 4ෙන් ගුණ කරාම අපිට උත්තරයක් ගන්න ලේසි. හරි දෙවෙනි සමීකරණය 4ෙන් ගුණ කරාම ඔන්න බලන්න. 4ෙන් ගුණ කරනවා 8x ඍණ 12y සමානයි 4ෙන් ගුණ කරාම 410යි. හරි ඒක 3යි. තුන්වෙනි සමීකරණය. මේ දෙවෙනි සමීකරණය නෙමෙයි. මේ ගොඩක් අය වරද්දන දෙයක් තමයි මේ දෙවෙනි සමීකරණය කියලා මේක 4ෙන් ගුණ කරලා මෙතෙන්ටත් දානවා දෙවෙනි සමීකරණය. ඒක සම්පූර්ණයෙන්ම වැරදි. හරි ලකුණක් අඩු කරන්න පුළුවන් මයිනස් මාර්ක් එකක් එනවා මෙතෙන්ට. හරිද? මෙන්න මෙහෙම වැඩක් කරොත් එහෙම මෙතෙන්ට 2 දැම්මොත්. ඒකෙන්ද කොයිම වෙලාවකවත් එහෙම 2 දාන්න එපා. ඒ කියන්නේ එතන තියෙන අංකේ දාන්න එපා මෙතෙන්ට. මේක අලුත් සමීකරණයක් හින්දා ඒකට වෙනම අංකයක් දෙන්න. ඊළඟට අපිට ගන්න පුළුවන් පළවෙනි සමීකරණය අපිට ගුණ කරන්න පුළුවන් 3ෙන්. හරි පළවෙනි සමීකරණය 3ෙන් ගුණ කරොත් අපිට එනවා 15x ධන 12y සමානයි 3ෙන් ගුණ කරාම 0.3යි 14 ගුණ 3ෙන් ගුණ කරාම 42යි. හරි ඒක අපි කියනවා 4 වෙනි සමීකරණය කියලා. ඊට පස්සේ මේක මේ දෙක එකම තැනකට ගන්න ඕන නිසා මේක මෙතෙන්ට අරගෙන ඉස්සරහට සුළු කරන් යන්න තියෙනවා. හරි ඉස්සරහට සුළු කරන් යන්න තියෙන්නේ එහෙම ගත්තා. මෙතෙන්ට 8x ඍණ 12y සමානයි
4,000යි කියලා ලියාගත්තා මේ තුන්වෙනි සමීකරණය. හරි. ඔන්නම තුන්වෙනි සමීකරණය ගත්තා. අරගෙන දැන් මේ සමීකරණ දෙකන මට මෙතන බෝඩ් එක ඊට හදන්න නැති හින්දා අපි මේ දෙක විතරක් ඔහොම තියාගෙන දැන් මේ ටික පැහැදිලිනේ. දැන් ඒතකොට මොකක්ද ලියා ගන්න ඉතින්. ඊට පස්සේ දැන් අපි මේක මෙහෙම උඩට ගෙනහිල්ලා ඊට ටික හදාගෙන පල්ලෙහාට. හරි. 15x ධන 12යි y සමානයි 42,000යි. ඒක අපි කිව්වා හතරවෙනි සමීකරණය කියලා. ඊළඟට 8x ඍණ 12යි y සමානයි 4,000යි කියලා කිව්වා. ඒක අපි තුන්වෙනි සමීකරණය කියලා. අපි දැන් මේක මකාගෙන ඊළඟට ඊතරු ටික සුළු කරන් යමු. ඉතර දෙයක් නෑ ටික කරන්න තියෙන මම පොඩි දෙයක් තියෙනවා ඒක කියලා දෙන්න. දැන් බලනවා මේකේ මෙන්න මේ ඉස්සරහ පද දෙක සමාන මොකද්ද කියලා. දැන් අපි සමාන කරගත්තේ y නේ. අපිට x සමාන කරගන්නත් පුළුවන්. එතකොට සුළු කිරීමේදී පොඩි පොඩි ගැටලු වෙන්න පුළුවන්. එතකොට අපි දැන් මේක ධන මෙහෙමයි. සමගාමී සමීකරණ ස්පෙෂල් නෝට් එකක් තියෙනවා. මේ ලකුණු දෙක බලලා තමයි අපි එකතු කරනවද මේක අඩු කරනවද කියලා තීරණය කරන්න. හරි. ලකුණු දෙක අසමාන නම් හරි ධන ඍණ තිබ්බොත් එතකොට අපි කරන්නේ එකතු කරන එක. තේරෙනවද? අපිට ඕනේ මේ පදයට මේ පදේ කපා ගන්න. මේ පදයට මේ පදේ කපා ගත්තොත් අපිට වැඩේ හරි මේ දෙක එකතු කරා එන සංඛ්‍යාවෙන් බෙදුවා. අන්න ඒකයි සීන් එක. හරි. ඒකින්ද අපි කරන්නේ සමගාමී සමීකරණයක ලකුණු දෙක අසමාන නම් එකතු කරනවා. ඒ කියන්නේ මෙහෙම වුණත් එකතු කරනවා. හරි. ඔහොම වුණත් එකතු කරනවා. ලකුණු දෙක අසමානයි කියන එක ගොඩක් පටලන් ඉන්නවා. ලකුණු දෙක දැන් මෙහෙම આવොත් ඒගොල්ලෝ ඒත් අඩු කරනවා. ඒක සම්පූර්ණයෙන්ම වැරදි. අනිත් එක ලකුණු දෙක සමානයි න ะ. ලකුණු දෙක සමානයි කියන්නේ ධන ධනම වෙන්න ඕනේ නැහැ. මෙහෙම ඍණ වෙන්නත් පුළුවන්. එතකොට අපි කරන්නේ මෙහෙම ඍණ දාලා වරහණක් අනිවාර්යෙන් දාලා එක සුළු කරන් යනවා. මේක ඍණෙන් ගුණ වුණාම මේක ධන වෙනවා. තේරෙනවද? ඒතර මේක කැපිලා යනවා. දැන් ධන ආවත් මේක අඩු කරනවා. මේක අඩු කරාම මොකද වෙන්නේ? මේ වරහණක් දාලා අඩු කරාම ඍණ වෙනවා. මේකට මේක කැපිලා යනවා. ඔන්න ඔච්චරයි තියෙන්නේ. හරි. ඔන්න ඕකයි පොඩි ස්පෙෂල් නෝට් එකක්. මේක ඕනනම් ඔයගොල්ලෝ ලියා ගන්න. එච්චර දෙයක් නෙමෙයි එකත්. ඕන වෙන එකක් නෑ කියලා මම හිතනවා. ඊට පස්සේ මේ සමගාමී සමීකරණ දෙක සුළු කරන් යන්න තියෙන එච්චර දෙයක් නෑ. දැන් බැලුවා මොකක්ද වැඩි කියලා ඍණ වෙන හින්දා අපි 4න් 3 එකතු කරමු. හරි. 4ට එකතු කරනවා 3. ඊට පස්සේ 4ට 3 එකතු කරනවා අපි ලියා ගන්නවා 15x ධන 12y ධන වරහණක් දාගන්න අමතක කරන්න එපා. ඍණ 12y හරි. එතකොට අපි එකතු කරනවා 42000ට කීයද? 4000ක්. හරි. 4000ක් එකතු කරනවා 15x ධන 12y ධන 8x ඍණ 12y සමානයි මේ දෙක එකතු කරාම 46000ක් එනවා මේ පැත්තේ. දැන් අපි හොඳට බලන්න මෙතන ඍණ 12ක් තියෙනවා. අපිට එතකොට x එනවා රුපියල් 2000ක් කියලා. x කියන්නේ කවුද? x කියන්නේ පිරිමි ළමයින්ගේ ඇඳුම් කට්ටලයක මිල තමයි x කියන්නේ. එතකොට අපිට x එනවා රුපියල් 2000ක් කියලා. අපි එතකොට අපි ආදේශ කරමු පළවෙනි සමීකරණයට. හරි. ඒක ලේසි. හරි. පළවෙනි සමීකරණය මොකද්ද? ඔයාලට මතක ඇති 5x ධන 4y සමානයි 14000යි කියලා කිව්වා. එකට ආදේශය. හරි. එකට ආදේශය. එතකොට දැන් අපි කරන්නේ අපි දන්නවා x ගේ ගාන අපි දන්නවා රුපියල් 2000ක් කියලා අපි දන්න හින්දා අපි මෙතෙන්ට 5 තියෙනවනේ.
මේ x වෙනුවට අපි ගෙනල්ලා දානවා මේ රුපියල් 2000 මෙතෙන්ට ධන 4යි y. කීයද එතකොට 10යි හරි 10යි බිංදු 3යි ධන 4යි y සමානයි 14 10යි. හරි මේ ධන 10 එහා පැත්තට යද්දි මොකද වෙන්නේ? එහා පැත්තට යද්දි ඍණ 10ක් වෙනවා. එතකොට අපිට නිකම් බලන්නකො උත්තරය ඇවිල්ලානේ 14000 ඍණ 10000 මෙතන 4යි y කියලා එනවා. මේකත් අපි 4ෙන් බෙදුවොත් මේ 4ෙන් බෙදුවොත් මේ 14000න් 10000ක් ගියාම 4000යි 4000 4ෙන් බෙදුනහම y සමානයි 1000යි කියලා අපිට පිළිතුරක් එනවා. එතකොට අපි හොයාගත්තා මේ ඉන්නේ පිරිමි ළමයෙක්ගේ ඇඳුම් කට්ටලයක මිල. එතකොට අපි ලියන්න ඕනේ එම නිසා පිරිමි ළමයෙකුගේ ඇඳුම් කට්ටලයේ මිල. හරි මිල සමානයි මේ මම වමතර යටට ලියන්නේ මොකද ඉඩ නැති හින්දා රුපියල් අනිවාර්යෙන් මේ ඒකක දාන්න රුපියල් 2000යි කියලා අපිට එනවා. පිරිමි ළමයෙක්ගේ ඇඳුමක මිල රුපියල් 2000යි. ගැහැණු ළමයෙකුගේ ඇඳුම් කට්ටලයක මිල අපිට එනවා රුපියල් 1000යි කියලා අනිවාර්යෙන් ඒකක දාන්න ඕනේ. හරි මෙන්න මේකට ලකුණක් දෙන්න පුළුවන් O level විභාගෙට. මොකද ළමයා මේ xy කියන එක හොඳින් තේරුම්ගෙන තියෙනවද නැද්ද කියන පදනම මත. ඒක හින්දා මේකට ලකුණක් හරි භාගයක් හරි දෙන්න පුළුවන්. ඒක හින්දා මේක ලියන්න අනිවාර්යෙන්. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ නරඹන්න ඕන නම් අපිව subscribe කරලා තියාගන්න. අපි පොඩි පොඩි O level වලට අදාළ ගණිත ගැටලු පිළිබඳ ඉදිරියට සාකච්ඡා කරන්න අපි බලාපොරොත්තු වෙනවා.